අනුබුදු මිහිඳු මහරහතන් වහන්සේ වෙනුවෙන් උන්වහන්සේගේ පරිනිර්වාණ මංගල්‍යය සිද්ධ වෙලා තිබෙන්නේ වප් මාසේ පුර අටවක දවසේ උත්තිය රජ දවස. එතුමා සම්මත කරලා තිබෙනවා මේ පුර අටවක දවස මිහිඳු පුර අටවක කියලා. ඒ උතුම් පූජාව රජ දවසින් පස්සේ පවත්වන්නේ ජනාධිපතිතුමාගේ කරු අග්‍රාමාත්‍යතුමාගේ පූර්ණ දායකත්වය සහ මැදිහත් වීම රාජ්‍ය අනුග්‍රහය ඇතුව. මේ අවස්ථාවේ සඳහන් කරන්න මිහින්තලා පූජා භූමිය ජාතික උරුමයක් බවට ප්‍රකාශයට පත් කළ තිබෙනවා. ඒ වගේම පොසොන් මහ පිංකම ජාතික උත්සවයක් හැටියට රාජ්‍ය උත්සවයක් හැටියටත් සඳහන් කළ ගැසට් කළ තිබෙනවා.